ගිම්හාන සමයේ සංචාරවලින් වළකින්නේ ලෝක සෞඛ්‍ය සංවිධානය යුරෝපා රටවල පුරවැසියන්ට දැඩි අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. එම සංවිධානය පෙන්වා දෙන්නේ යුරෝපා කලාපයේ තුල කොවිඩ් අවදානම මෙතෙක් පහව ගොස් නොමැති බවයි. ඒ අනුව ගිම්හාන කාලයේ අසල්වැසි රටවල සංචාරය කරන්නේ නම් එය වගකීම් සහගතව ඉටු කරන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ යුරෝපා කලාප ප්‍රධානියා දැනුම් දෙනවා. මෙවන විට යුරෝපයේ කොවිඩ් ආසාදිතයන් සහ මරණ අනුපාතය පහළ ගොස් තිබෙනවා. එහෙතුෙන් කලාපීය රටවල් 53න් 36කම සංචාරණ සීමා ලිහිල් කර ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. කෙසේ වෙතත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ යුරෝපා කලාප ප්‍රධානියා අනතුරු අඟවන්නේ වෙහෙස වී ලබාගත් ප්‍රතිඵලය විනාශ කිරීමෙන් වළකින ලෙසටයි. මේ අතර කොවිඩ් ව්‍යාප්තියේ සැලකිය යුතු අඩුවක් පෙන්වමින් සිටි ඉන්දියාවේ යලිත් වරක් කොවිඩ් මරණ සහ ආසාදිතයන් ඉහළ යමින් පවතින බව විදේශ මාධ්‍ය වාර්තා කළා. එරට සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ මෙම තත්ත්වය තවදුරටත් වර්ධනය විය හැකි බවයි. ඒ අනුව ගත වූ පැය 24 තුළ ඉන්දියාවෙන් 3000 ඉක්මවමින් කොවිඩ් මරණ වාර්තා වී තිබෙනවා. එම සංඛ්‍යාව දක්වන්නේ 3402ක් ලෙසයි. ඒ අනුව එරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 363097ක් දක්වා ඉහළ ගියා. එමෙන්ම එරටින් ගත වූ පැය 24 තුළදී නව කොවිඩ් ආසාදිතයන් 91226 දෙනෙකු වාර්තා වුණා. ඒත් සමග ඉන්දියාවෙන් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 292,00,000 ඉක්මවා ගොස් ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. තවදුරටත් එරට වැඩිම ආසාදිතයන් වාර්තා වන්නේ දිල්ලි, මහාරාෂ්ට්‍ර, තමිල්නාඩු, කේරළ සහ කර්ණාටක ප්‍රාන්තවලින්. මේ අතර දිලිඳු රටවලට කොවිඩ් එන්නත් මාත්‍රා බිලියනයක් පරිත්‍යාග කිරීමට G7 නායකයින් තීරණය කර තිබෙනවා. බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍ය බොරිස් ජොන්සන් සඳහන් කළේ අදින් ආරම්භ වූ සමුළුවේදී ඒ සඳහා G7 සමාජිකයන්ගේ එකගතාවය ලබා ගැනීමට නියමිත බවයි. 2022 වසර වන විට සමස්ත ලෝකවාසීන්ටම එන්නත් ලබා දී අවසන් කළ යුතු බවට වන යෝජනාවක් බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍යවරයා මේ වන විටත් G7 නායකයින් වෙත ඉදිරිපත් කර අවසන්. ඇමරිකාව, බ්‍රිතාන්‍ය, ප්‍රංශය, ජර්මනිය, ඉතාලිය, කැනඩාව සහ ජපානය යන රටවල් G7 කණ්ඩායමට ඇතුළත් වෙනවා. 47වැනි G7 නායක සමුළුව අද ආරම්භ වීමට නියමිතයි. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.